රටට ඉහළින් අඳුරු වලාකුළක සේයාවක් නැගෙන සෑම අවස්ථාවකම හිසට ඉහළින් සුරක්ෂිත සෙවණක් තනමින් අත නොහැර මග නොහැර ළඟ රැඳී සිටින්නට හැකිවීම LOLC අප ඔබ සමග වන හෘදයාංගම සබැඳියාවයි. ගෙවුණු කාලය පුරා වසංගත, දුර්භික්ෂ, ආර්ථික අර්බුද හමුවේ මිලියන ගණනක මුදල් ආයෝජනය කරමින් බිඳුණු හදවත් සුවපත් කරන්නට, නැවත නැගිටින්නට දිරි දෙන්නට, හෙට දවස පිළිබඳව බලාපොරොත්තු දල්වන්නට හැකිවීමේ සතුට අප උපයාගත් ධනයයි. කුසට ආහාරක්, හිසට සෙවණක් ලද පමණින්ම පරිපූර්ණ නොවන අනාගතවාදී සුබ සාධනයක් රටකට අවශ්‍ය බව අපේ විශ්වාසයයි. ඒ විශ්වාසයට උර දෙමින් පොතපතින් පමණක් පුරවන්නට බැරි අඩුවක් සම්පූර්ණ කරන්න මෙවර අපට හැකි වුණා. දිට්වා සුළි කුණාටුවේ රුදුරු බව හමුවේ බිඳ වැටුණු හෙට පරපුරට මඟ කියන පාසල් 200ක් නැවත ප්‍රතිසංස්කරණය කර සුව පහසු අධ්‍යාපන පරිසරයක් තනා දෙන්නට හැකිවීම අපගේ ජයග්‍රහණයක්. මේ ජාතියට දායාද වන්නේ එරෙහිව පැමිණෙන ඕනෑම අභියෝගයක් ජයග්‍රහණය කර නොනැවතී පෙරට යන්නට මඟ හෙළි කරමින් දැනුමෙන් කුසලතාවයෙන් නොඅඩු පරපුරක් අනාගතයට ආයෝජනය කරන්නට තැබූ සාර්ථක පියවරක්. රට ඉහළ තලයකට ඔසවා තබන්නට උර දෙන්නට හැකි සෑම මොහොතකම එක්ව පියවර තබන්නට සවියෙන් දිරි දෙන්නට අදත් හෙටත් LOLC අප ඔබ සමගයි. LOLC දිවි සවිය ඔබයි මමයි අපේ රටයි. LOLC ප්‍රජා සත්කාර මෙහෙවර.